ශ්‍රීලංකා පොදුජන පෙරමුණේ දිවුලපිටිය ආසන සමුළුව එම පෙරමුණේ දිවුලපිටිය ප්‍රධාන කාර්යාල භූමියේදී පැවැත්ුණා. පක්ෂයේ ජාතික සංවිධායක නාමල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති සිට අමාත්‍ය ප්‍රසන් රණතුංග මහතා ඇතුළු මහජන නියෝජිතයින් කිහිප දෙනෙකු දැක්ව සිටියා. මේ තමයි අපේ දේශපාලනේ. මේ අපි එකතු වෙලා ඉන්න කවුරුත් දේශපාලනිකනේ වෛරයෙන් නෙමෙයි, ක්‍රෝධයෙන් නෙමෙයි අපි හාමුදුරනේ. අපි මේ එකතු වෙලා තියෙන්නේ මේ රට හදන්න. 2015 මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා පැරද්දුවා. මහින්ද මහත්තයා හදපු රට. අද කියන රාජපක්ෂ පවුල ආර්ථික ඝාතකයෝ බංකොලොත් කෙරුවා කියලා පහර දෙනවා. හැබැයි මහින්ද මහත්තයා රට බාර දෙද්දී දෙවනි වෙලා තිබ්බ ආර්ථික වර්ධන වේගය චීනයට විතරයි දෙවනි වුණේ. අවසන් කරන්න බෑ කියපු යුද්ධය අවසන් කරලා අවුරුදු 30යි අවුරුදු 3 ලබන්න ඉස්සෙල්ලා අවසන් කරුවා. මුළු යුරෝපේම ආර්ථිකේ වැටුණා. යුද්ධ කරන ගමන් මහින්ද මහත්තයා කොළඹ හතර දිපිච්ච කාපට් පාර දිස්ත්‍රික්ක වලට ගම්මානවලට නගරවලට ගෙනාවා. මේ ආර්ථික අර්බුදය ගොඩ ගන්නකොට රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට පාර්ලිමේන්තුවේදී සහයෝගය දීලා මේ රට ගොඩ ගත්තේ. අපි කියන එක අපි වගකීමෙන් මේ වේදිකාව තුල ඉදකිට කියනවා. අපේ අම්මේ තාත්තේ ග්‍රාමීය මට්ටමේ දේශපාලන පක්ෂයක් හැටියට ශක්තිමත්ම දේශපාලන පක්ෂය තියෙන අද පොහට්ටුවට. ඒ නිසා ඊළඟ ඕනම මැතිවරණයකදී අපි සහයෝගය ලබා දෙන කෙනා තමයි මේ රටේ ජනාධිපති වෙන්නේ, ආණ්ඩුව පිහිටවන්නේ කියන එක අපි තමුන්නාන්සලාට බය නැතුව මේ වෙලාවේදී කියනවා. මේ පක්ෂය ගෙනියන්න පුළුවන් වෙන්නේ ආදරණීය අම්මේ තාත්තේ මහ පොළවේ සාක්ෂි දරන මිනිස්සුන්ට විතරයි. අද ඔය ගම්වලට ඇවිල්ලා එක එක බේගල් ඇදලා වැඩක් නැති දේවල් කියලා යන ගොඩක් අය හිටියට උන්ට වැඩපිළිවෙලක් නැහැ. මිනිස්සු අඳුරන්නේ මහින්ද චින්තනය විතරමයි. මම එහෙම කියන්නේ ඒකෙන් විතරයි රටට සංවර්ධනය ආවේ. අපි අභියෝග හමුවේ පලා යන්නේ නැහැ. සමහර කෝ පොහට්ටුව දැන් ඉවරයි. අපි වගකීමකින් කියනවා එළඹෙන ජනාධිපති මැතිවරණයත් ජයග්‍රහණය කරන්නේ පොහට්ටුව ඉදිරිපත් කරන අපේක්ෂකයයි කියන එක මම ප්‍රකාශ කරනවා. මොකද අපි අභියෝග හමුවේ පලා යන්නේ නැහැ. මේ රටේ ග්‍රාමීය ආර්ථිකයේ ශක්තිමත් කිරීමේ වැඩපිළිවෙල තියෙන්නේ අපි ගාව. අපි ඒක කළා පෙන්නලා තියෙනවා අපි හැමදෙරුවට. අපි හැමදේම විශ්වාස කරා නගරෙට පමණක් සීමා වෙච්ච සංවර්ධනේ අපි ගමට ගේන්න ඕනේ කියලා. අපි දැඩිසේ විශ්වාස කරනවා ඒ වැඩපිළිවෙල තුල පමණයි අපි රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න පුළුවන් කියන කාරණය. එහෙමනම් අපි ග්‍රාමීය ආර්ථිකයට තව මීට වඩා අවධානය යොමු කරන්න ඕනේ කියන දැඩි විශ්වාසය අපි පක්ෂයක් විදිහට ඉන්නවා. මේ රටේ මාර්ග පද්ධතිය සංවර්ධනය කිරීම තුල පමණයි මේ රටේ දේශීය ව්‍යාපාරිකය ශක්තිමත් කරන්න පුළුවන්. අපි අදටත් විශ්වාස කරනවා ඉදිරි කාල සීමාව තුල කඩිනමින් රාජ්‍ය සේවයේ තාක්ෂණයේ අධික අපි බද්ධ කරන්න ඕනේ. මැතිවරණ කල් දානවට අපේ පක්ෂ විරුද්ධයි. අපි වෘත්තීය සමිති රකින්නවා ශ්‍රී ලංකා පොත්ජන පෙරමුණ. අපි වෘත්තීය සමිති නියෝජිත වෙනුවෙන් පෙනී සිටිනවා. අපි රාජ්‍ය සම්පත් රකින්නවා. රකින්න විතරක් නෙමෙයි ඒ රාජ්‍ය සම්පත් දියුණු කරන්න අවශ්‍ය ආයෝජන ගේන්නත් අපි දෙපාරක් කල්පනා කරන්නේ නැහැ. ඉදිරියේදී අපි පක්ෂය ජයග්‍රහණය කරවන්න පුළුවන් අපේක්ෂකයෙක් එක්ක අපේ මාණ්ඩුව පිහිටවන තැනට අපි මේක පරිවර්තනය කරනවා.